මේකට අවශ්‍ය සාක්ෂි හොයා ගන්න. ඔයගොල්ලෝ මේ රටේ ජීවිතවලට අසාධාරණයක් කරන්න. කාන්තාර ගාවට අරට ගිය හිටියේ මම. නෑ නෑ, දැන් විමර්ශන යනවා. මෙතන වෙච්ච දේ හොයන්න. මේ කොල්ලොන්ට සාධාරණයක් කරන්න සර්. අනිවාර්යයෙන් අනිවාර්යයෙන් අනිවාර්යයෙන්. ඒකට අපිත් එක්ක බත් කාපු අපේ කොල්ලෝ ටික උදේ කැන්ඩි මේ අපිත් එක්ක එකට කෑවේ සර්. දවල්ට කන්න උ හිටියේ නෑ සර්. සර් මරලා තියෙන ඔළුවට ගහලා සර්. ඔක්කොටම ගැහුවා ඔළුවට. මූණු නෙමෙයි සර් එකක්වත් මේ. උපරිම සාධාරණයක් කරන්න. සාධාරණයක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම සර්. අපි මෙහෙම කාගේවත් ජීවිත අනාරක්ෂිත මේක අපි හදමු. මේ ජීවිත අපිට අරව දෙන්න බෑ. ඔයාගේ දුක තුනේ දැනෙන්න මට අමාරුයි. නමුත් මේක අපි ඉන්නවා කියන පක්ෂ කියන්නේ පක්ෂ දැන් මම ඒක සර්. දැම්මද? ඔයා දැම්මද? දැම්මද ඔයා? නිලධාරි ආරක්ෂා මේ ජීවිත තර්ජන හරි අමාරු වෙන හරි ඇත්තට අමාරුයි. අපි වැඩ ඉල්ලන්නේ රජයෙන් මේ හිටගත්ත නිලධාරි රැක ගන්න ජීවිතේ අනිවාර්යයෙන්. ජීවිතේ පරක්කු අනිවාර්යයෙන්. කියලා මේ රැකගත්ත එක. මේක අවසන් කරන්න. අනිවාර්යයෙන්. ඔබතුමා වැඩ ඉල්ලන්නේ. දෙපාර්තමේන්තුවේ නාමයෙන් ඉල්ලන්නේ. අනිවාර්යයෙන්. මේ මැරුණේ අපි ඔක්කොම මැරුණා. අර නිලධාරියා හින්දා තමයිද මේ ලොකු වේදනේ බේරුණේද? අර ගේට්ටුවේ ගේට්ටුවේ ඉස්සරහට නිලධාරියා ආරක්ෂා කරලා දෙන්න සර්. අනිවාර්යයෙන්. සර් අපේ මේ නිලධාරි සර් හිරකාරයෙක්ගෙන් වතුර ඉගුරක්වත් බොන්නේ නෑ සර්. අපි සර් මේ නිලධාරි බැඳගත්ත සර් අපි වෙනම ඒකකයක් විදියට සර්. මේ පිට යන්නේ මොනවද සර්? උපරිම සාධාරණය කරනවා. අපි සර් හිරකාරයෙක්ගෙන් වතුර උගුරක්වත් බොන්නේ නෑ. අපි ජාතික වීරයෙක් සර් ඌ නැතුව හිටියා නම් සර් අද උන් 1500 විතර එළියට ආව නම් සර් ඉවරයි. මුළු නිලධාරි විතරක් නෙමෙයි ජනතාවත් ඉවරයි සර්. ඒ නිලධාරියා බේරලා දෙන්න සර්. සර් මේ සර් ඌ අපි ඌ මරණ වෙඩි තියන්නේ සර්. අහන්න සර් අපි අපි දාලා දිවට වෙඩි තියන්නේ මහර රයට් එකේ කොහොමද සර් අපි වතුර බීලා තමයි වතුරෙන් තමයි දවස් 3ක් හිටියේ සර් රයට් ෂීල්ඩ් එක අල්ලගෙන. මගේ තොල මේ ඇහි බැම තුවාල වෙලා සර්. මේ කිසි දෙයක් අහක යන්න දෙන්නේ නෑ. කිසිදු අසාධාරණයක් වෙන්න දෙන්නේ නෑ. විමර්ශන කරනවා, යුක්තිය ඉෂ්ට කරනවා. මම සර්, ඇමතිවරයා වශයෙන් ඕගොල්ලන්ව කරන්න පුළුවන් උපරිමය කරනවා කියන පොරොන්දුව මං දෙනවා. සර් මේ වැලිකඩ හිරකාරයන්ගෙන් වුණත් අහන්න සර් අපි සලකන විදිය සර් ඒගොල්ලන්ට අමානුෂිකව සලකන්නේ නෑ සර්. අපි මානව හිමිකම් කෝස් එහෙම UNODC course කරලා තියෙන්නේ සර්. ඒවට අනුව තමයි සර් කරන්නේ සර්. ඒ කවුද? සර් වැඳලා ඉල්ලන්නේ මං ඒ දේ නිලධාරියා අවතරණ කරන්න එපා සර්. ඒ නිලධාරියා නිසා තමයි සර් මේ ජනතාව එතන හිටපු සේරම බේරුනේ. මේ බැල්ම අරගෙන ලෑලි දොර කඩාගෙන ආවා සර්. අපි අවුරුදු 12 මගේ සේවා කාලේ සර්. විමර්ශන යනවා, යුක්තිය ඉෂ්ට වෙනවා කියන එක හිතේ තියාගෙන ඉන්න. ඔයගොල්ලෝ ඇමතිවරයා වශයෙන් මට ඔයගොල්ලන්ගේ ආරක්ෂාවට ඔයගොල්ලන්ගේ මරණ චේතනාව වෙන්නේ මේ සර්. සර් අනිත් එක සර් ඉස්සරහටවත් මේ ඇක්ෂන් ප්ලෑන් එකක් අපිට දීලා අපිට විශේෂ පුහුණුවක් දීලා ඒක සාකච්ඡා කළා. අද උදේ අපි ඕන දෙයකට ඉන්නවා සර්. ඕන දෙයකට එනවා සර්. අද උදේ අපි සාකච්ඡාවක් කළා. ප්‍රසාද් මහත්තයා ඇතුළු පිරිස ආවා. මේ සියල්ලම අපි පුහුණුව, ඉන්සිඩන්ට් ට්‍රේනින්, හැන්ඩ්ලින් ඒවත් කරමු, සම්පත් දෙමු. ඉදිරියේදී මේ දේ සිද්ධ වෙන්න අපි ඉඩ දෙන්නේ නෑ. හදිසි අවස්ථාවක් වුණොත් අපිට කරන්න ඕනේ ඇක්ෂන් එක අපිට දෙන්න සර්. ඔව් සර්. අවශ්‍ය වෙනකොට මේක ඉක්මනින් දෙන්න සර්. අපි මොකද්ද කරන්න ඕනේ කියලා අපිට දෙන්න. මේ මා පොඩ නියපොත්තෙන් කඩන්න තිබු දේ සර් මේක. අපිට ඕඩර්ස් එක දුන්නා නම් නවත්තන්න කියලා හිරකාරයෝ මිනිස්සුයෝ අතරේ තිරිසන්නු ඉන්නා සර්. හැමදේම තිරිසන්නු නෙමෙයි සර්. සර් අපේ කට්ටිය ඉන්නවා. ටරට් වල හිටියේ සර්. අපි වෙඩි තිව්වේ නෑ සර්. අපි ඇහුවා වෙඩි තියන්න කියලා. නැවත එන්න මාව හම්බ වෙන්න. අද උදෑසන ප්‍රසාද් සහ දේශප්‍රේත කතා කරා. මේ සියල්ලටම අපි පියවර ගන්නවා. ට්‍රේනින්, ප්‍රෝටෝකෝල් අලුතෙන් හිතන්න වෙනවා. නිලධාරීන්ගේ ආරක්ෂාව අලුතෙන් හිතන්න වෙනවා. ඒ නිසා ඒ දේ වෙනවා. මාස ගණන් අවුරුදු ගණන් යන්නේ නැහැ කියන එක විස්තර කරනවා. ඔබතුමා අපි නිරාය හැමෝම වෙනුවෙන් අපි කතා කරන්නේ ඔබතුමාට ගරු කරනවා, අපි ප්‍රසාද් සර් ගරු කරනවා. අපි වෙනුවෙන් ඉන්නවා ප්‍රසාද් අපි ගරු කරනවා. අපිට ඉක්මන් තීරණයක් දෙන්න සර් මේ වගේ තත්ත්වයක් උදා වුණොත් අපි මොකද්ද කරන්න කියලා. කොන්දක් තියෙන ජෙනරල් සර් කොන්දක් තියෙනවා සර්. ආදරේ සර් සර් පණ සර් රෙස්පෙක්ට් කරනවා සර්. මාර ආදරේ. කොන්දක් තියෙන මනුස්සයෙක් සර් මේ. අනිවාර්යයෙන්ම. සර් සර් ඉන්නවා සර් මේ. දැන් මේ අවසන් කටයුතු අපි කරමු.. තව සතියක් ඇතුළත ඔබතුමන්ලා කියන සියලුම දේ එකින් එක. අපි 61 සර් කිසිම පෞද්ගලික තරහක් සර් මේ කියන ඒවා සර් බොරු සර්. අපි සර්ව රැක ගන්න ගියේ සර්. අපි චීෆ් ජේලර් සර් ඇදලා අරගෙන සර්. විමර්ශනය කෙරෙහි විශ්වාසය තබන්න. අපි කිසිදු දේශපාලන ගරු කරනවා සර් ඔබතුමාලාට. විමර්ශනය කෙරෙහි විශ්වාසය තබන්න. ඔය සියලු දෙනාටම යුක්තිය ඉෂ්ට වෙන්න ඕන විතරක් නෙමෙයි මේ මේවා මිනි මැරුණා. හරිද? සාක්ෂි අපි කැමති නෑ සර් සිරකරුවෙක්වත් මැරුණාට අපි කැමති නෑ. සාක්ෂි හොයා ගන්න ඕන, වැඩ කටයුතු කරන්න ඕන. අපිට සාධාරණ තීරණයක් දෙන්න සර්. මේව දෙයක් සර් මේම සැලියුට් එක ගහන්න සර් කරන්න. හදවතින් සර් ගහන්නේ. මැරිච්ච මිනිස්සුන්ගේ පවුල් ඉන්නවා. අපි අද උස්කෝ නෙමෙයි සර්, පෞද්ගලිකව හොයලා බලන්න. ගහන්න නෙමෙයි, කන්න බොන්න නෙමෙයි. හරියට නෑ අපිට. ඒ රස්සාවෙන් ජීවත් වෙච්ච මිනිස්සු සර් අපි. මේ සියලුම නිලධාරි. ඒක ඇස්ස බය නැතුව කතා කරන්න. පැහැදිලි එකඟයි. ඕගොල්ලන්ට සර් අපි කන්න බොන්න නැතුව සෝච්චම් පඩියක් අරගෙන අපි අර කරා තමයි සර් වැඩක් නෑ. අපි අපි කිව්වා සර්. අපි මේ ඒ දේ කරමු. ඒ දේ හරි සර්. Thank you. වැරදි දෙයක් කියුණා නම් සමා වෙන්න සර්. අපි සමා වෙන්න සර්, අපි ආවේගශීලීව කතා කරා සර් සමා වෙන්න. කමක් නෑ. කිසි සමා කරන්න සර්. කිසි වරදක් නෑ. ආවේගශීලීව කිරුවා නම් කිසි වරදක් සමා වෙන්න සර්. ආවේගශීලී නෙමෙයි සර්, මේක දුක සර්. මගේ නිලධාරි යවන්න බෑ සර් මේ පොඩි වලින්. කිසි වරදක් නෑ. කිව්වා මචං, කියන්න හැමෝම කිව්වා. ජාතික වීරයෝ සර්, උන් කොහොමද සර් නිදි කරවලා යවන්නේ අපි? හරි. ඕන දෙයකට හිටපු මිනිස්සු සර් අපිත්.